අපි හදන්නේ කිරල වීදුරුවක් බොන්න. මුලින්ම කිරල වීදුරුව බීලිමු ඔක්කොම කමු. මේ තමයි මේ කිරල. දැන් අත බලන් ඉන්නවා ගිහින් කිරල වීදුරුවක් බොන්න අනිවාර්යයෙන්. අපි ඒ අතරේ අහලා බලමු දැන් මේ කිරල බොන ගමන්ම මේ කිරල හදන විදියත් ඔයාලා දැනගන්න කැමතියිනේ. දැන් ගොඩක්ම තියෙනවා කිරල මේ විකුණන කඩවවල. හැබැයි ගොඩක් අය දන්නේ නැහැ නිවැරදිව කිරල වීදුරුවක් කොහමද හදන්නේ කියලා කිරල බීම එකක් ජූස් එකක් හදන්නේ. අපි පොඩ්ඩක් ගැන කතා කරලිමු. අපි ඉන්නේ ගින්තොට ප්‍රදේශයේ බොහොම කිරල බහුල ප්‍රදේශයක් තමයි ගින්තොට කියන්නේ. කඩොල්ලාන ශාක බහුලව තියෙන ඒ වගේම කිරල ශාකයත් බහුලව තියෙනවා. ඉතින් ගින්තොට මේ ප්‍රදේශ වලට ආම මට දෙන්නේ ඕනම කෙනෙකුට කිරල වීදුරුවක් බීලා යන්න හිතෙනවා. කිරල සකස් කරපුවා තිනවා ඕනනම් සල්ලි දීලා ගන්න තිනවා. ඉතින් අපි අහමු කොහොමද මේ කිරල බීම හදන්නේ කියලා. මේ කිරල ගෙඩිය අරගෙන මේ කෑල ගලවන්න. ඊට පස්සේ මේක විසි කරලා මේ පිටිපස්සේ නැට්ටත් කඩලා එපාර මේක කලලු වල මේ බලන්න ඕන දෙකට. එතකොට මේක ඇතුලේ සමහර වෙලාවට පණුව ඉන්නවා. ඒ පණුව ඉන්නෝ නම් අස් කළා නැත්නම් කළු පාට වගේ වෙලා තියෙන මේ ගෙඩිය නෑ. එහෙම මේ කළු පාට වගේ වෙලා නම් ඒ වයින් කරලා ඊට පස්සේ මේක ඉස්සෙල්ලා හොදන්න ඕන. හොදලා අරගෙන ඊට පස්සේ හොඳට අතින් මෙහෙම පොඩි මේක ඇලයි කළා දාලා පොඩි කරන්න. පොඩි කරලා වතුර දාලා හොඳට පොඩි කරලා ඉවර වෙලා මේ පෙරණ කොටු තියෙන ඒන් එකකින් හොඳට අතින් මෙහෙම කරාම අර ඉස්ම ටික ඔක්කොම යනවා. ඊපස්සේ ඇට ටික ඉතුරු වෙනවා. ඇට ටික අයින් කරන්න. ඔව්. ඊපස්සේ සීනි ඒ ලුණු චුට්ටකුයි දාලා හොඳට දිග කරාම බැලලා. දිවුල් හදන විදියට හදන්නේ. දිවුල් හදන විදියට තමයි හදන්නේ. ඉතින් මේ අපි බැලුවාම මේක හරිම අපූර්වයි මේ සකස් කරලා තියෙන්නේ හරියට පියනකින් වහලා වගේ මේ නේ ඒක මේ හරි පහසුවක් තියෙනවා ඒක හදන්නත් මට තියෙන්නේ කවරයක් කරලා හරියට මේ පැකින් එක ඇවිල්ලා වගේ මේක මේ අයින් කරන්න ඕනේ මෙහෙම අරගෙන ඊට පස්සේ සමහර ගෙඩි වල මේ ඇතුලේ මේ කළු පාට වෙලා තියෙනවා මේක නෑ කොහොමද මේ කිරල ඉල්ලු මෙහෙම හොඳයි ගොඩක් ඉල්ලුම තියෙනවා ඔව් විශේෂයෙන්ම ජීවන මාර්ගයක් හැටියටත් මේ කිරල ශාකය ඔබට උපකාර වෙන සාමාන්‍යයෙන් අවුරුද්දේ කොයි කාලෙටද මේකේ වැඩි වාසිය තියෙන්නේ කියලාත් නැහැ හැමදාම වගේ තියෙනු නැතිම වෙන්නේත් නැහැ සමහර ටිකක් අඩු වෙන එක තමයි තියෙන්නේ අර මේ මාසවල නම් ගොඩක් තියෙනවා දැන් පස්සේ වෙනකොට ටිකක් අඩු මේ අඩු ගතියක් තමයි තියෙනවට තියෙනවා කිරල නැත්තේ නෑ එතකොට මේ ප්‍රදේශවල හොඳ ජීවන මාර්ගයක් වෙච්ච වටිනා කඩොලාන ශාක පද්ධතිය ඇත්තෙම අපි ආරක්ෂා කරගත යුතුයි කියලා අපි විශේෂයෙන්ම හැම දිනකටම මතක් කරගන්න ඕන මේ වෙලාවට